අනේ දැනට මේ කුකුල් පැටවුන්ට කන්න හුණු සාල් ටිකක් දාන්නකෝ. මං පණුව ටිකක් ඇහිඳන් එන්නම්. මොකද? ඇඟ සුදු වාදයි වටට උඩින් පියබලා දෙව්. මොකද මේ සතා? ඔව් කිය සුදු. කොතන පාතයි කියලා කිව්වේ? ඒ කවිය ඒක මොකද්ද? ඒ කවියේ තියෙන්නේ කට රතු පාටයි වෙන්න ඕනේ නේ. කොත නතු පාත වැටට උඩින් ඌ පියඹා දිව්වා කියන්නේ මොකෙද්ද ඌ? අර හම්බාවෙද්ද? ඈ? මොකද? ඒ සින්දුව හදපු එකේ වැරද්දක් තියෙනවා. සින්දුව හදපු එකේ වැරද්දක් නෙමෙයි. ආ මොනවාද ඒ අතේ කන්ද දෙයක් ගෙනල්ලා. ඈ? ඕනේ ඕනේ. ඇයි? ඕනේ. කොහෙද එන්නේ? කොහෙ එන කන්ද නේ කියන කොඳේ කොටාව. ඒ අප්පච්චි මේ ඔක්කොම නේ ගියේ. මෙන්න මේකට තටන. මොකද අනේ මාළු බාන්න ගියානේ? නෑ. බැදවිල්ලුත් අරගෙන. නෑ නෑ. එහෙනම් ඔය වැඩක්. මොකද්ද වැඩේ? ඔය පොඩි වෙන වැඩකට. මොනවා? ඔයා දන්නේ නැද්ද? මම කල්පනා කරා පොඩි වැඩක්. මොකද්ද ඉතින් වැඩේ? ගොවි පොළක් කරන්න. අනේ වාසනාවයි. මාත් මේ බේත් කඩෙන් එළවලු ඇට ටිකක් ගෙනල්ලා දෙන්න මයි ගානේ. මොකද එළවලු ඇට? ඇයි ඔයාගේ ගොවි පොළට? මගේ ගොවි පොළ ඇවිල්ලා ඇට ජාති හිට ඕන එකක් නෙවෙයි. ඈ? මේ සම්පූර්ණයෙන්ම සත්ව ගොවි පොළක්. අප්පා අන්න ඉතින් පටන් ගත්තා කරන්න අලුකුත් තේරු වැඩක්. මං දැනටමත් කුකුල් පැටව් හතර දෙනෙක් ගෙනාවා. කොහොමද? අනේ පව්කාර වැඩනේ. පව්කාර වැඩ නේ. ඔය බෑග් එකේ පණුව ටික අහුලලා දෙන්න මේ උන්ට මට නෑ වනුව හැදෙන්නේ. මම දැන් බලන්න මේ වාමන නිකන් බයින්න එපා. දැන් බලන්න ඉස්සරහට දැන් මේ එන විදියට තත්ත්වෙ දරුණු වෙනවා. ඉතින් මෙහෙම ඉඳලා අපි හරියන්නේ නෑ මෑ. තේරුණාද? මම බැලුවේ ෆාම් එකක් දාන්න කියලා පොඩි. දාලා මං ටිකක් දිගටම ලොං ටර්ම් හිටපු වැඩක් මේක. මං හිතාගෙන ඉන්නේ. දැන් ඔය වැඩේ ටිකක් නැගලා යනකොට මගේ ෆාම් ෂොප් කියලා පොඩි අවුට්ලට් එකක් පටන් ගන්න. හරිද? ඊට පස්සේ ඉතින් මෙහෙම නේ කාටවත් කරදරයක් නොවි ඈ අහිංසක විදියට කුකුලෙක් ඌරෙක් මරාගෙන දැහැමි සෙමෙන් ඉදිරි අනාගතයේ ජීවත් වෙන්න තමයි හිතන්නේ. අපෝ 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 මොකද්ද මෙතනම බලාගෙන යනවා. ඒක කියන අපූර්ව නිකන් හඳ බාල කරලා බොහොම නිකන් ලස්සනට කුකුලෙක් ඌරෙක් මරාගෙන මොනවද අනේ කියන්නේ? ඇහෙන්නවත් කියන්න එපා මෙතන මේ වෙන කවුරු හරි ආවොත්. වා නිකන් දෙස් කියන්න එපා. මේ වැඩේවත් ඉන්නවා. අනේ අම්මේ මට බෑ මට බෑ අපෝ මට බෑ මට බෑ. ඔයාට එහෙම දෙයක් නෙමෙයි ඔයාට තියෙන්නේ. ඈ? ඔයාට වෙන පාර්ට් එකක් තියෙන්නේ මෙතන. ඔයා මැනේජර් කෙනෙක්. මොන මැනේජර්? ඔයා තමයි හියුමන් රිසෝස් මැනේජර්. ඒ කියන්නේ මානව සම්පත් කළමනාකරු. ඒ කොහොමද? ඌරන්ගේද කුකුලන්ගේද? අනේ මේ ඌරන්ගේ කුකුලන්ගේ නෙමෙයි ඉන්නකෝ කියන්නේ දැන් මගේ වැඩේ නැත නැගලා ගියොත්. ඔව්. හරිද? එහෙම ඔයා හිතන්නවත් හිතන්නේ නෑ දෙයියනේ කියලා නැගලා යන්න ඕනේ කියලා. ඔව්. හරිද? චාමරයටත් තියෙන පොඩි වැඩක්. මොකද්ද? ප්‍රොඩක්ෂන් මැනේජර්. චාමර. ඔව්. ඔව්. අපේ තනෝජා ඉන්නවනේ. ඔව්. හරි ඉන්ටෙලිජන්ට් නේ. ඔව්. එයා තමයි public relation manager and advertising manager. කොහොමද? දෙකක් දෙන්න ඕනේ එයාට. ආ. ඔයාට කියන්නේ එයා මට දුන්න නියම කන්සෙප්ට් එක. මොකද්ද? පේපර් ඇඩ්වර්ටයිස්මන්ට් එක. ආ ඉව්වත් දානවා දැන් හරි වැඩේද මේ කරන්නේ? ඔව් ඉංග්‍රීසි පත්‍රෙත් දානවා සිංහල පත්‍රෙත් දානවා. ආ. ඔහෙමයි. ඉතින් පිටු භාගෙ ගන්න ඕනේ. නෑ ගානක් ගෙවලා මේ වැඩේට. ආ. පිටු භාගයක් අරගෙන එයා කිව්වේ ඉතින් ඒක එයාගේ කන්සෙප්ට් එක මං කියන්න ඕනේ නෑනේ මගේ කියලා එයාගෙනේ. ආ. එයා කිව්වේ මෙහෙම කරන් තියෙන්නේ. කුකුලෙක් හෙන මසල්ස් තියෙන කුකුලෙක් ඉන්නවා ජිම් එකේ. ජිම් එකේ. ඔව්. වේක්ස් කරනවා. වේක්ස් කරනවා. ඒ වේට්ස් කරන කුකුලා එක අතකින් ඩම්බෙල් එකක් උස්සගෙන ඒ මොකද්ද? අර තියෙන පොඩි ඩම්බෙල් බෙල් එක ගෙජ්ජි. නෑ නේ. අර තියෙන මේ වේට්ස් කරන එක අතින් රෝද දෙක. රෝද දෙක එක අතින් උස්සන එකක් උස්සගෙන අනිත් අතින් මසල්ස් පෙන්නගෙන එයා ඉන්නවා. හරිද? ඔව්. ඒ ඉන්නකොට අනිත් පැත්තේ මුල්ලේ රෝද දෙක අනිත් කොනේ තෙල් තාච්චියක් තියෙනවා. හරි. හරිද? ඔච්චරයි තියෙන්නේ වැඩේ. ඔව්. එතකොට එයා අහනවා තෙල් තාච්චියෙන් මම ලෑස්ති, ඔයා ලෑස්තිද? කොහොමද? කුකුලා. ඔව් කුකුලා අහන්නේ. මසල්ස් තියෙන කුකුලා අහන තෙල් තාච්චිය. පොඩි හිටි අර යටින් නම බ්ලැක් ඇන්ඩ් වයිට් යද්දි. ඔව්. මගේ ෆාම් ෂොප්. කොහොමද කොන්සෙප්ට් එක? ඉංග්‍රීසි වචන එහෙම නෙවෙයි. ඔව්. ඉංග්‍රීසි වචන එම චිත්‍රයමයි. ඔව්. නමුත් එයා අහන්නේ මෙහෙමයි. I am ready. Are you ready ද? ඒ මොකද රෙඩිද? ඒ මොකද එයා දන්නේ අලුත් ක්‍රම. ඕක යනවා නැගලා මෙයා කොහොමද දන්නවද? ෂුවර්. ඔව් දැන් කොහොම ෂුවර් ඕක නැගලා ගිහිල්ලා දැන් කොහොමදත් මේ වෙනකොටත් යම රජ්ජුරුවොත් ඇති. I am ready, are you ready ද කියලා එහෙ ලැස්තිය කරගෙන ඇති ඔක්කොම තාච්චි එහෙම රත් කරලා. මොකටද? මොකටද? මෙතන කියන රස කර කර මෙතන ඔයා නොපිටදමනේ මෙයා හිතන්නේ. ඔයා නොපිටදමනේ හිතන්නේ ඔයා. ඇයි නොපිට මොකද දැන් මේ මම බැරි වයස නී දැන්. ඔව්. නාකි වයසට අනිත් මිනිස්සුන්ට ආදර්ශයක් වෙන්න පන්සලකට ගිහිල්ලා ඒ විදිහට ඉන්නේ නැතුව මේ මේ වයසට මොනවද අනේ ඔය කුකුල් මස් විකුණන්නේ හදන්නේ මෙතන. ඔයා කියන්නේ මේ ඔය වයසක මිනිස්සු නැද්ද කුකුල් මස් විකුණන්නේ? ඔයා අර කියන්නේ අපි කළා මොකද අර නාකි මිනිස්සු ඉන්න පින්තූරෙක් දාගෙන කුකුල් මස් විකුණන දැකලාද? අයියෝ මේ මේ කියන්නේ මං පොඩි තව වැඩක් කරන්න ඉන්නේ. දැන් වැඩි යනවා නැගලා. ෂුවර් ෂුවර් friends what. දැන් එතකොට පේ ඇඩ්වර්ටයිස්මන්ට් මදි. මදි. හැරෙන්නත් මදි නේ. TV commercial එකක් තියෙනවා. අප්පෝ. කොහොමද? ඔය කියන්නේ කොමර්ෂියල් එක. හරිද? පටන් ගන්නේ ලොකු බයිසිකල් රෝදයක් තියෙනවා. රෝදේ ළඟ ඒ කියන්නේ මොකද්ද ඒකට කියන්නේ මනුෂ්‍යත්වයේදී. ඔකේ රෝදයක් පෙන්නගෙන ඉන්නවා එක පාරට මෝටර් සයිකලේ. ඔව්. ඊට පස්සේ එක පාරට මෙහෙම රෝදෙන් ඈත් වෙනකොට පෙන්නන්නේ කුකුලෙක් ඉන්න වෙන මසල්ස් තියෙන කුකුලෙක් බයිසිකලේ උඩ ඉඳගෙන. මොකද බයිසිකල්? බයිසිකලේ යනවා. නෑ නෑ ඉඳගෙන ඉන්න එක පාර ස්ටාර්ට් කරනවා කුකුලා යනවා උන් ගාලා බයිසිකලෙන් හරි ටවුන් මැද්දෙන් කඩාගෙන යනවා. කඩාගෙන. කඩාගෙන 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 ගේට්ටු කඩාගෙන කඩ කඩාගෙන තක්කඩි කඩ කඩාගෙන යන්නේ. අර හින්දි පිටර වල. ඔව් ඔව් තක්කඩි කඩ රම්පේ කඩ කරපිංච උඩ විසිරෙන්න ඕනේ. සිද්ධ ලුණු. හරි. ඒ තමයි පේන්නේ නිකන් පොඩි පොඩි පේන ඔය ඔය විසි වෙන උඩ. හරි. ඉතින් එක පාරට කුකුලා යනවා ගේකට. ඔව්. ඒකට ගිය දෙද්ද දෙද්ද ගාලා යන කුකුලා එක තැනකට යන්නේ. ඔව්. කියලා දෙස් ගාලා ඔයා දැකලා තියෙනවද බයිසිකලෙන් යන කොල්ල ජැකට් එක ගලවන? ඔව් අර හං වල මහපු ලෙදර් එක. ඔව් ඒක තමයි මේ ගලවන තටු දෙක. තටු දෙක. ඔව් ඔව්. ඌ තටු දෙක ගලවලා දෙද්ද බඩ ගාලා පියාත ටික ගලවන. ඔව්. ගල එහෙම ඇවිල්ලා බල්ටියක් ගාලා දෙස් ගාලා පයින් කාරේ. පූල් එකට. නෑ. ඈ? තෙල් චාච්චිය. කොහොමද? අඩේ මං කිව්වේ ඉතින්. මොකද්ද? දැන් එහෙම තමයි බල්ටිය ගහලා තමයි පයින්ද වෙන්නේ. කොහෙද? අපායේ ගිහිල්ලා ලෝදිය හැලියට. ඕවා කරලා. නැත්තම් නම් ඔයාත් එක්ක ඔයා කිසිම පොසිටිව් තින්කින් නෑ නැද්ද ඔයා? මොකද්ද? ඔයා පොසිටිව් තින්කින් නෑ ඔයාගේ. නෑ පොසිටිව් තින්කින් කියන්නේ මේ ඌරු මස් විකුණන එකද? මං අහන්නේ මොකද? එහෙම නෙමෙයි මීයෙක් විකුණලා මිනිස්සු පෝසත් වෙච්ච හැටි දන්නවද? අනේ කතන්දර බොරු කතානේ. බොරු කතානේ කොහොමද? මීයෝ විකුණන්න පුළුවන්. ඔයා නම් පොසිටිව් තින්කින් ඔයා දන්නේ නෑ කියවන්න මම පොතක් තියෙනවා වෙනත් දෙන්නේ ඔයාට තනිකර. ඔයාට කියන්නේ මම තව වැඩක් තියෙනවා ප්ලෑන් කරන්න. මං සේල්ස් වලට පොඩි අයිඩියා එකක් ඔන්න බලන්න වගේ. සේල්ස් වලට දාන්න ඕන හොඳ දෙන්නෙක් ඕන. ඔයාට දෙන්නෙක්? හොඳ දෙන්නෙක්. නෑ මොකද දෙන්නේ? දෙන්නෙක් දාන්න මැනේජර්ස්ලා දෙන්නෙක් තියන්න ඕන එක්කෙනෙක් තියලා හරියන්නේ. නෑ මෙහෙමනේ එක්කෙනෙක් සේල්ස් මැනේජර් චිකන්. ආහා. අනිත් එක්කෙනා සේල්ස් මැනේජර් පෝක්. ආහා. ඔයාට තේරෙන්නේ නැද්ද ඇයි එහෙම ඒ මොකද ඉතින් එකෙක් දැම්මා නම් ඉවරයි. එකෙක් දැම්මොත් හරියන්නේ නෑ. එකෙක් දැම්මොත් ඌ හරිය වෙනවා. ඈ? ඌ හරිය වෙනවා එකෙක් දැම්මොත් එහෙම බෑ. දෙන්නෙක් දාලා දෙන්නගේ කොම්පිටිෂන් එක හදන්න ඕනේ. එතකොට ඒ දෙන්නගේ ගේමනේ. ඒ දෙන්න බලන්නේ සේල්ස් අරයට වඩා මෙයා කරනවා. මෙයාට වඩා එයා කරනවා. එතකොට එයා ඇවිල්ලා හොඳ ළමයා වෙන්න. ඔව් අරයා නැති වෙලාවට එයා එනවා. එයා නැති වෙලාවට මෙයා එනවා. දෙන්න ඇවිල්ලා මට ඒවා මෙයා කියනකොට ඕන විස්තරයක් හොරයක් ගොඩ තල්ලන්න පුළුවන් නේ. තව තියෙන හෙන ප්ලෑන් ගොඩක් තියෙනවා මගේ. නෑ ඒක නෙමෙයි. ඔව්. දැන් ඔතන ඌරත් හදන්න යනවනේ. ඔව්. කොහෙද ඕවා කරන්නේ? අයියෝ බං මේ ගේ පිටිපස්සේ ඕන තරම් ඉඩ තියෙන්නේ. ගේ ළඟ? ඔව්. අපෝ සෞඛ්‍යයට හොඳ නෑ නේ. මොන ඌරන්ට මොන සෞඛ්‍යද මිනිස්සුયો? ඌරන්ට නෙමෙයි ගොනෝ. ගෙදර ඉන්න සෙනගට. ඒක ඉතින් කොහොම හරි කරද්ද මම ගෙදර ඉන්න සෙනගට එහෙම අහිතක් වෙන්න ඉඩ තියන්නේ. ඔව්. ඒ කියන්නේ මං වෙන විදිහට නෙමෙයි මං මේ ප්ලෑන් එක තියෙන්නේ. ඔව්. මගේ කන්සෙප්ට් එකේ හැටියට මේක වෙනම ඌරු කොටුවක්. ඔව්. ඒ කියන්නේ මෙතන ඌරු එක ගොජේ පොදියට නෑ. ආහා. ඒ කියන්නේ එක ඌරෙක්ට වෙනම තියෙන පොඩි කෑල්ලක්. ආ, ඒ කාමරයක්. කාමරයක් හදනවා. ඔව්, ඇටච් බාත්රූම් තියෙන ඇඳක් තියෙන ඌරට. අනේ මේ මට මගේ මේ නෑ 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 නෑ, ඇටච් බාත්රූම් නෑ. මොකද ඌට එහෙම ඕනේ නෑනේ. නිකන් කාමරයක් තියෙන ඌට ඉන්න. හරිද? ඌට එහෙම තමයි වෙනම තමයි උන්ට ට්‍රීට් කරන්න ඕනේ. හරි හරි. ඒ එකෙකුට එකෙක් පේන්න දෙන්නෙත් නෑ. අනේ කොහොම පේන්න දුන්නත් නැතත් ඌරක් ගව් ජරා ගොඩේ ගඳ ගහනවනේ ටික දවසක් යනකොට. එහෙම කරන්න දෙන්නේ නෑනේ. මං කියන ගහන්නකෝ. මේක අර පින්න වල වාගේ තමයි සිස්ටම් එක තියෙන්නේ. මොකද්ද? හෝන් එක ගහනවා. ගාපු ගමන් ඌර ටික පෙළට අරන් ගිහින් නාවනවා. එන්නේ. හෝන් එක ගහුවම යනවා නාන්න. ඔව්, එහෙම පුරුදු කරන්න ඕනේ. උන් නාලා ඉවර වෙනකොට මට තේරෙනවා දැන් ඇති කියලා. හෝන් එක ගැහුවම උන් කෙලින්ම පෙළට එන එල කාමර වලට යන්න. හරි. කොහොමද? එහෙම තමයි මං හදන්නේ. තනිකර තිරිසන්. දැන් කන්න දෙන්නේ ජරාව ඔක්කොම ජරහන්ට ගෙනල්ලා දෙනවනේ කන්න. නෑ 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 නෑ. එහෙම කරන්නේ වෙනම හොඳ හොඳ කෑම දෙනවා. මොන හොඳ කෑම හොඳ එළවලු එහෙම දෙනවා. හොඳ ඒවා. කන්ද වෙන වෙනම මේගොල්ලන්ට දෙන එක එකාට වෙන වෙනම තමයි ඔක්කොම ට්‍රීට් කරන්නේ. ආ, ඊට වැඩිය හොඳයිනේ මේ හෝන් එක ගහනවා. රුපියල් 50 50 අතට දෙනවා. කඩෙන් කාලා එන්න කියනවා. මේව මොන ගොන් කතා කියන්නේ බං? ගොන් කතා කියන්නේ. ගොන් කතා තමයි ඉතින් කියන්න තියෙන්නේ ඕවට ගොන් වැඩ වලට. වෙන මොනවද කියන්නේ? මෙහෙමනේ. එහෙම කරන්න බෑ. නැත්තම් කොහොමද? වෙන වෙනම කෑම දෙන්න ඕනේ. මොත්තස්. ඇයි? මේ ඕම එක එකාට වෙන වෙනම කරන්න ගියොත් ඕක කරන්න වෙන්නේ නෑ. ඇයි? ඊට වැඩිය නරක දැන් ලොකු භාජනාවක් හදනවා. හදලා? හදලා අර හෝන් එකක් මොකද තියෙනවා කිව්වේ? ඒ භාජනාවට කෑම ටික ඔක්කොම දාලා හෝන් එක ගැහුවා නම් සේරම ටික ඔක්කොම ඇවිල්ලා එක සැරේට කෑම කනවා වෙලාව ඉතුරු වෙනවනේ. වෙලාව ඉතුරු වුණා කියලා වැඩක් නෑ නේ. ඒ ඔය වෙලාව ඉතුරු වුණා කියලා ඌට මොනව කරන්නේද? වැඩක් නෑ. ඒ ඌට නෙමෙයි ඕකේ බූරුවො හදන්නේ නැද්ද? නෑ ඒ බූරුවො හදන්න වැඩක්. ඇයි හදන්න පුළුවන් ඒ දෙන්නෙක් ඉන්නේ ජෝඩුවක් ගෙදරම. ඔය කොහෙද? මහවෙනියයි ඔය ඉන්නේ. මොනවද මොනවද? මිනිත් කැමති දැන් ඕක. ආ ඉතින් ඔය ජෝඩුව හරිනේ බූරුවෝ. ඔය ඕන එක මට කියන්න. මිලි දෙයක් කියන්න එපා මං කැමති නෑ ඒක කියන්න. ඉතින් මො බූරුව නෙමෙයි නම් ඕක කරන්න වැඩද බොරුවට නිකන් මෙතන පව්කාර වැඩ කරන්. දැන් කුකුල් වටක් කීයක් ගෙනාවද? හතරයි. හතරෙන්ද දැන් ඔය ඔක්කොම කරන්න යන්නේ? ඔව්. ඉතින් දියුණු කරන්න බෑ කියන්නේ. මිලිත් හා කිව්වා. ඔව්. ඒක නේ මං කිව්වේ බූරුව හද. නෑ. ඔයා එන්න බා. හරිද? ඔයා කැමති නම් ඔයා නිකන් ඉන්න. ඔයා මෙතන ඊර්ෂ්‍යාවට ඔයා කැමති නැද්ද? ඊර්ෂ්‍යාව මොකද මං ඊර්ෂ්‍යා කරන්නේ? ඊර්ෂ්‍යාව තමයි දෙනවා මගේ පණුව ටික. මෙහාට. ආ ඔයා යන්න මට ඕනේ නෑ. ඔයා යන්න. ඒ ඔව් ඔය සුනේත ගාවින් ඉඳලා ඔක මොකුත් දෙන්න බැයිද? ඔය වගේ ඉතින් ඔය පණුව එදින්න ඔයාගේ දෙයක් දෙන්න පුළුවන්. ඔසෙත්ත ඔසෙත්ත පුළුවන් කුකුල් දෙන්න බාබා කියන්න.